අපේ ස්වාමීන් වහන්ස, මේ රට වැටිලා තියෙන්නේ මොන හේතුවෙන්ද අපේ ස්වාමීන් වහන්ස? ඒක මට පොඩ්ඩක් පැහැදිලි කර දෙනු සේක්වා කියලා අපි ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා. පින්වත් දරුව, මේ රට වැටෙන්න එකම කරුණ රටේ ජනතාව බුදු පියාණන් වහන්සේ දේශනා කළ දහම කිසිම අවස්ථාවකදී අල්ප මාත්‍රයකින්වත් පිළිගත්තේ නැහැ. බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා සුනාත ධාරේත චරාත ධම්මේ. සුනාත කියන්නේ අහගන්න, ධාරේත කියන්නේ ධාරණය කරගන්න, චරාත කියන්නේ හැසිරෙන්න, හැසිරිලා දේශනා කරන්න ධර්මය. අපේ අද සමාජය වෙන්නේ සුනාත ධාරේත හදාරේත ධම්මේ. හිරුවන් ගිහිල්ලා ඉගෙනගෙන කැම්පස් ගිහිල්ලා එහෙම ටිකක් කරගෙන යනවා. හැබැයි ආධ්‍යාත්මික සිත දියුණු කරලා නැහැ. ආධ්‍යාත්මික සිත දියුණු කරන්නේ නැතුව අධ්‍යාපනයක් කරගෙන යන්න ගිය නිසා ශාසනය පිරිහීමට හේතුවක්. අධ්‍යාපනය ලබන්න මුදල් ඕනේ කියලා මුදල් පරිහරණය කරන්න ගිය එකත් ශාසනය පිරිහීමට හේතුවක්. මූලිකම හේතු ටික වෙනුවෙන් නම් පින්වත් පුතේ පිරිවන් ටික වහන්න ඕන. පිරිවන් ටික වහලා ස්වාමින් වහන්සේලාට සිල් ගුණ දම් පුරන්න විතරක් උගන්වන්න ඕන. විෂයන් දැනුම නොදී. පවුන් වඩලා චිත්ත සමාධියක් හදලා කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන සතර සතිපට්ඨානය පුරුදු කොටගෙන මේ ආධ්‍යාත්මික හිත දියුණු කිරීමයි සිද්ධ කරන්නේ. ඒ හේතුවෙන් බුදු පියාණන් වහන්සේගේ ශාසනයේ චීවර දරන සියලුම ස්වාමින් වහන්සේලා ධර්මය හදාරන්න ගිය හින්දා හැසිරෙන්නේ නැතිව ශාසනය විනාශ වුණා. ස්වාමින් වහන්සේලාට හොඳට උගන්වන්න ඕනේ කියලා ගිහි භවතුන් මුදල් වියපැහැදම් කරගෙන මුදල් දීගෙන ගිය සසර ගමනක් නිසා ඒත් ශාසනය විනාශ වුණා. පින්වත් පුතේ, ශාසනයේ විනාශ ස්වභාවය ඔය විදියට මේ ගංගා නදිය, මේ පොඩි ජල නදිය පල්ලෙහාට ගලනකොට වතුර තව තව වැඩි වෙලා ලොකු නදියක් වෙනවා වාසේ මේ රුපියල රුපියල එකතු කරලා හාමුදුරුවරුන්ටත් උනේ ඔය එකම තමයි. උඩුගම් බලානේ යන්න තියෙන්නේ. අවසරයි අපේ ස්වාමීන් වහන්ස.